Hello everyone, welcome to my vlog. We got this beautiful cloud today. I just love the packaging and the colors. I love doing collaborations with Udi. Their products are warm, made of high quality materials and are ethically produced cruelty free. I can't believe how warm this Udi was. It's early spring here in Auckland and the wind at the beach was super cold. But the Udi kept me completely warm and cozy. We've got great news for our viewers as well. You can get 15% off your Udi purchases with my discount code CheranyVlogs15. You can use the link in the description to visit the Udi website. අද අපි ඇවිල්ලා ඉන්නේ Chelsea Sugar Factory එක ළඟ තියෙන පාක් එකට. ඒකේ කැෆේ එකක් තියෙනවා Chelsea Bay කියලා. අපි ඒක ඇතුළට ගිහින් බැලුවා. මේක sugar factory එකක් නේ. ඉතින් මේගොල්ලන්ගේ specialty එක තමයි sweets ජාති. ඉතින් අපි ගත්තා lemon meringue slice එකකුයි passion fruit slice එකකුයි. මේ දෙකේම base එකේ coconut flakes වගේ තිබුණා. ඒකට coconut taste එකක් තිබුණා ඒ desserts දෙකේම. lemon meringue slice එක පොඩ්ඩක් sour, passion fruit slice එක ගොඩක් sweet. කැෆේ එකෙන් එළියට ආවහම මෙතන ගොඩක් එක ඇක්ටිවිටීස් කරන්න තියෙනවා. sugar factory එකේ tour එකකුත් තියෙනවා. අපිට ආරංචි වෙච්ච විදිහට ඒ ෆැක්ටරි එක ඇතුලේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි ඒ ටුවර් එක ගත්තේ නැහැ. මෙතන තව පොඩි ළමයිට බේකින් ක්ලාස් එකක් තියෙනවා. ඒක ඇතුළේ නම් හරිම ෆන් පාටයි. මම දැක්කා ළමයි ගොඩක් ඒක එන්ජොයි කරනවා. මෙතන තව ෆ්‍රී වොක් ඉන් මියුසියම් එකකුත් තියෙනවා. ගොඩක් ඉන්ටරැක්ටිව් එක්සිබිට්ස් එහෙම තියෙනවා. එතනත් පොඩි ළමයිට ඇක්ටිවිටීස් තිබුණා. එක බේකින් ප්‍රොඩක්ට්ස් කිව්වහම ඒගොල්ලන්ට ඒ ප්‍රොඩක්ට්ස් අරගෙන ස්කෑන් කරන්න පුළුවන් විදිහේ ඇක්ටිවිටි එකක්. තව sugar හදන විදිහ ෆැක්ටරි එකේ හිස්ටරි එක, තව පොඩි ළමයිට කලර් කරන්න ස්ටේෂන් එකක් එහෙමත් තිබුණා. මේ පාක් එක තියෙන්නේ North Shore වල. ඉතින් සිටි එක ලස්සනට මෙතනට පේනවා. ඊට පස්සේ අපි පාක් එක වටේ පොඩ්ඩක් ඇවිත්තා. හරිම calm and quiet පාක් එකක්. ගොඩක් සෙනග හිටියෙත් නැහැ. පල්ලෙහා පොඩි ලේක් එකක් තියෙනවා. අපි පල්ලෙහාට ගිහිල්ලා බලමු. නිව්සීලන්ඩ් කියන්නේ ගොඩක් ලස්සන නේචර් එකක් තියෙන රටක්. ඉතින් මගේ vlogs වලින් මම පුළුවන් තරම් ඒ ලස්සන නේචර් එක capture කරන්න තමයි try කරන්නේ. මේ හරිම cute තාරා අම්මා කෙනෙකුයි පැටව් ටිකයි පීනගෙන යනවා. මේ චූටි තාරපටියක අතරමං වෙලාද කොහෙද? තමයි Chelsea සීනි ෆැක්ටරි එක. මේක ඔක්ලන්ඩ් වල ප්‍රසිද්ධ ෆැක්ටරි එකක්. ඉතින් මෙතනින් අද vlog එක ඉවර වෙනවා. අපි අලුත් vlog එකකින් හම්බෙමු.